Hello, what's up guys? So welcome back to Hackinglk. Right. ඉතින් ඔන්න අපේ complete development series එකේ මේ විදි jQuery part එකේ අපි ඉන්නේ. ඉතින් ගොඩක් interesting දේවල් තියෙනවා කතා කරන්න. ඉතින් ඔයාලට මතක ඇති අපි කලින් වීඩියෝ එකේ මෙතන display none කියලා එකක් පාවිච්චි කරා. මේක උඩ click කරාම මේක hide වෙලා යනවා. ඉතින් මෙතන වචන දෙක තුනක් type කරන එක අපිට jQuery වලින් තවත් ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් මම ඒකට මෙතන type කරනවා. මෙන්න මේ සම්පූර්ණ කොටසම අයින් කරලා මම hide කියලා දාගන්නවා. right okay ඉතින් මේක සේව් කරගෙන අපි අවසරයක් ක්ලික් කරලා බලමු ඒත් අර වැඩේ ඒ විදිහටම වෙනවා right ඉතින් ඒ වගේ අපිට පුළුවන් මේක fade කියලා දාන්න දාමු fade out කියලා දාමු right දාගෙන මම මේක සේව් කරගන්නවා සේව් කරලා රිෆ්‍රෙෂ් කරලා මේක අපි බලමු ක්ලික් කරාම දෙයක් අර එකපාර hide වෙලා යන්නේ නැහැ මේක නිකන් opacity එක අඩු වෙගෙන ගිහිල්ලා මේක fade out වෙලා යනවා right ඉතින් මේ වගේ jQuery වල ගොඩක් interesting function ගොඩක් තියෙනවා ඉතින් අපි ඉගෙන හොයන්න මෙතන type කරමු jQuery කියලා මම type කරලා මෙතනින් type කරනවා fade out කියලා right අපි මේක ගත්තට පස්සේ අපිට එනවා මෙතන පළවෙනි කෙනා api.jquery.com එකේ fade out එක එනවා ඉතින් ඒකට යන්න එතන ගොඩක් හොඳට වැඩ තියෙනවා ඒ වගේ ඊට වඩා ගොඩක් clear එකට උනවට W3 school එකටත් යන්න පුළුවන් right ඉතින් මම මෙතනට ඇවිල්ලා මෙතන පල්ලහැට ඉද්දි අපිට තියෙන ගොඩක් options තියෙනවා fade out එක කරන්න පුළුවන් right ඒ වගේ මෙතන වෙනම code එකක් තියෙනවා fade out slow කියලා. ඉතින් ගොඩක් හැමින් මේක fade out වෙලා යන්න. right okay. ඉතින් අපි ඒකත් දාලා බලමු මෙතනට. fade out ඊට පස්සේ මම මෙතන slow කියලා දා ගන්නවා. right ඊට පස්සේ අපිට පුළුවන් function එකක් දෙන්නත් ඊට පස්සේ මේ code එකේ විදියට මෙතනින් දා ගන්නවා function කියලා. function කියලා දාගෙන right මම parenthesis open කරලා ඊට පස්සේ curly bracket open කරගන්නවා. okay wrong place. right okay. curly bracket open කරගෙන ඒක ඇතුලේ අපි මේකට දාලා action එක දෙනවා. right අපි දැන් මෙතන alert කරන්න දෙමු alert කරමු අපි fade out complete කියලා right okay දැන් මේක අපි save කරගෙන මෙතන ගිහිල්ලා click කරලා බලමු right fade out වෙනවා fade out එක ඉවර වෙනත් එක්ක fade out complete කියලා අපිට alert එකක් එනවා right fade out complete right ඒ වගේම අපි මේ code එක තව ටිකක් advance කරමු. ඉතින් ඒකට මම මෙතන මේ තියෙන shapes ටික සම්පූර්ණයෙන් අයින් කරගන්නවා. ඒකට මේ division ටික අයින් කරගත්තාම හරි. ඊට පස්සේ අපි ඕන මේ style ටිකත් අයින් කරලා දාමු දැනට. right ඊට පස්සේ මම මෙතන format document දෙනවා. right okay clean. right මම මේ JavaScript වලට තියෙන script කොටස යට තියෙන jQuery section එකත් අයින් කරලා දානවා. right ඉතින් දැන් ගොඩක් clear. right okay. ඉතින් ඊට පස්සේ මම මෙතන body section එකට ඇවිල්ලා ඒක save කරගමු. okay ඉතින් අපි මුලින්ම මෙතන text එකක් හදමු ඒ text එකට යටින් button එකක් හදමු button එක click කරාම මේ text එක fade out වෙන්න දාමු තව text එකක් හදමු මේකට යටින් button එකක් දාමු ඒ text එක click කරාම මේක fade in වෙන්න දාමු right අපි වැඩේ කරලා බලමු මම මෙතන paragraph tag එකක් දා ගන්නවා මම දා ගන්නම් මෙතනට fade out කියලා දාගමු මේක first text fade out කියලා දා ගන්නවා ඊට පස්සේ මම මෙතන පල්ලෙහෙන් button එකක් හදා ගන්නවා right button එකට අපි text එකක් දෙමු fade out කියලාම right ඊට පස්සේ අපි මෙතනින් දෙමු id එක මේක අඳුර ගන්න අපිට okay right okay fade out කියලා දෙනවා ඊට පස්සේ මම මේ text එක මෙහෙම copy එකක් ගන්නවා ඒක පල්ලෙහෙන් අපි දාගමු තව fade in එකකටත් හරියන්න fade in කියලා දා ගන්නවා මෙන්න මේ id එක මෙහෙම copy එකක් කරගෙන button එකත් එක්කම මෙතනට දාගෙන මෙන්න මෙතන id එකේ name එක විතරක් අපි වෙනස් කරනවා fade in කියලා right දැන් මේක save කරගෙන බලමු right මෙතන තියෙනවා මම මේක zoom in කරගන්නම් මේක right first text fade out කියලා දෙනවා first text fade in කියලා තියෙනවා right මෙතන fade out okay මෙතන අපි වෙනස් කරගමු fade in right මෙතන F එක අපි capital දාමු. તો neat වේ code එක. right okay. right okay. fade out button එක තියෙනවා. fade in button එක තියෙනවා. තාම අපි මේ click කරලා මුකුත් වෙන්නේ නැහැ. මොකද අපි මේකට දාලා jQuery part එක තාම code කරලා නැහැ. right. ඉතින් jQuery part එක code කරන මම යනවා අපේ JavaScript section එක වෙන්නේ මෙතන තියෙන section එකට එනවා. right. එළම මුලින්ම මෙතන jQuery එක පටන් ගන්න අපි string value එක දා ගන්නවා. string icon එක දා ගන්නවා. right. දාගෙන මෙතන type කරගන්න අපි මුලින්ම click කරන්න මේ fade out කියන button එක මෙන්න මේක right
මම මේක ෆේඩ් අවුට් කරලා ටයිප් කරගන්නවා. right ඊට පස්සේ මේක අපි ක්ලික් කරාම තමයි අපි ඇක්ෂන් එක ගන්න. හිතනවා ක්ලික් කරලා ටයිප් කරනවා. ඊට පස්සේ මෙතනට අපි අදාළ ෆන්ක්ෂන් කියන එක ටයිප් කරනවා. ෆන්ක්ෂන් ඊට පස්සේ මෙතනින් අපි මේ විදිහට කර්ල් බ්‍රැකට් දාලා මේකේ යටතේ ඊළඟ JavaScript එක ටයිප් කරනවා. right මෙතනදී ෆේඩ් අවුට් වෙන්නේ මෙන්න මේ පළවෙනි ටෙක්ස්ට් එක. එහෙනම් මේ ටෙක්ස්ට් එක ෆේඩ් අවුට් වෙන්න නම් මේක විතරක් නම් අපි මෙතනට එක්කෝ මෙතන ID එකක් දාන්න ඕනේ. එහෙම නැත්නම් මෙතනට අපි this කියන එක දාන්න ඕනේ. හැබැයි මෙතනට අපිට this කියන එක දාන්න බෑ. මොකද මේ ක්ලික් කරන එක නෙවෙයි ෆේඩ් අවුට් වෙන්නේ. ඊට උඩින් තියෙන ටෙක්ස්ට් එක. එහෙනම් අපි අනිවාර්යයෙන්ම මෙතනට ID එකක් දාගන්න ඕනේ. text 1 කියලා මම දාගන්න මෙතනට ID එකක්. ඒ වගේම මෙන්න මේ ID එක මෙහෙම කොපි එකක් අරගෙන දෙවෙනි section එකේ මම දාගන්නවා text 2 කියලා. right එහෙනම් මෙතන මේ function එක ක්‍රියාත්මක වෙන්නේ text 1 කියන ID එකට තියෙන paragraph tag එකට. right මම මේක dot tag තියලා මෙතනින් type කරනවා fade out කියලා. right okay ඉතින් අපි මේක save කරලා බලමු. right fade out බටන් එක click කරනවා. first text fade out එක fade out වෙන්නේ නැහැ. මොකද right ඉතින් මම මෙතන කෝඩින් කරගෙන යනකොට මම error එක අල්ලගත්තනවා නියමයි. ඉතින් අපිට තිබ්බ error එක තමයි මෙතන අපි මෙතන ID එකක් දුන්නේ. right මේක ID එක fade out කියන ID එක, text 1 කියන ID එක, text 2 කියන ID එකක්, ඒ වගේ fade in කියන්නේ ID එකක්. මෙහෙම ID එකක් use කරන හින්දා අනිවාර්යෙන් මෙතනට hashtag එක පාවිච්චි කරන්න ඕනේ. ID එකක් නම් class එකක් නම් dot එක මුලට තියන්න ඕනේ මෙන්න මේ විදිහට. right මම ඉතින් මේ දෙකටම hashtag එක දාගන්නවා මුලට. right දැන් මේක save කරගෙන අපසර click කරලා බලමු fade out button එක උඩ. right ඒක fade out වෙලා යනවා. ඊළඟට මේ fade in එකටත් කෝඩ් කරන්න ඕනේ. right මම පල්ලෙහාට ඇවිල්ලා අර විදිහට මම දාගන්නවා කෝඩ් එක. right මම මෙතන hashtag එක දාලාම type කරනවා fade in කියලා. right okay ඊට පස්සේ මෙතන click තමයි අපි action එක. function right ඊට පස්සේ curly bracket open කරගෙන මේ curly bracket ඇතුලේ මම මෙතන string mark එක දාගෙන type කරනවා fade in එකට අදාළ code එක. right මම මෙතන දානවා text 2 right මේ විදිහට fade in කියලා දාගන්නවා. right හැබැයි මේක fade in නම් මේක කලින් disappear වෙලා තියෙන්න ඕනේ. මේ කියන්නේ මේක hide වෙලා තියෙන්න ඕනේ. ඒකට මම මෙතන අපේ head section එකට head section එක ගිහලා අපි style කියලා මෙතන type කරගමු. right මේකට මම දාගන්න අපේ ID එක text 2 කියන එක. මේක දාමු display none කියලා දාගමු. right දැන් මේක අපි save කරගමු. right දැන් අපිට පෙන්නන්නේ first text එක විතරයි second එක පෙන්නන්නේ නැහැ. right okay මම මේක fade out දුන්නාම මේක fade out ලා යනවා. fade in දුන්නාම මේක fade in වෙනවා. අපසර මේක fade out දුන්නාම right okay මේක අපසර refresh කරලා මෙතන තියෙද්දි මේක fade in දුන්නාම මේක fade in වෙනවා. right අපිට ප්‍රශ්නයක් ආවා. මේක මම fade out වෙනවා. fade out වුණාට පස්සේ අපසර මේක ගන්න අපිට බටන් එකක් නැහැ. මේක fade in වෙනවා විතරයි. අපා මේක fade out කරන්න විදිහක් නැහැ. right දැන් පොඩ්ඩක් මේ කෝඩ් එකේ හින්දා කම්ප්ලෙක්ස් කරමු. මෙතන ගැටලුවක් ආපු හින්දාම මෙතන ටෙක්ස්ට් එකක් තියෙනවා. මේ ටෙක්ස්ට් එක යටින් එක බටන් එකක් විතරයි තියෙන්නේ. මේ බටන් එක ප්‍රෙස් කරද්දි මේක appear වෙලා තියෙනවා නම් ඒක ක්ලික් කරොත් මේක fade out වෙනවා. මේක ඇතන මුකුත් නැත්නම් ඒක ක්ලික් කරොත් ඒක fade in වෙලා appear වෙනවා. right සරලවම කිව්වොත් මෙතන ටෙක්ස්ට් එකක් තියෙනවා. මේක පේන්න තියෙනවා නම් මේ බටන් එක ක්ලික් කරපුවාම මේක නැති වෙලා යනවා. මෙතන ටෙක්ස්ට් එක පේන්න නැත්නම් මේ බටන් එක ක්ලික් කරාම මේක ඉස්සරහට ආවිලා පේන්න පටන් ගන්නවා. right ඉතින් මේකට දාලා කෝඩ් එක කරමු. ටිකක් කම්ප්ලෙක්ස් ඔන්න challenge එකක් තියෙනවා. පුළුවන් නම් මේ වීඩියෝ එක පොඩ්ඩක් නතර කරලා පොඩ්ඩක් try කරලා බලන්න මේ challenge එකට හරියටම කරන්න පුළුවන්ද කියලා. okay right අපි අවසරයක් අපේ මේ HTML sheet එක clean කරගෙන මේ style එකට වැඩක් වෙන්නේ නැහැ දැන්. ඒ හින්දා ඒක අයින් කරලා දානවා. ඒ වගේම අපිට මෙතන තියෙන දෙවෙනි text එකත් ඕන වෙන්නේ නැහැ. right මම ඒකත් අයින් කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන පල්ලෙහා තියෙන jQuery part එකත් මම අයින් කරලා දානවා. right මම මෙතන දාගන්නවා first කියන එක අයින් කරලා මෙන්න දානවා fade out or fade in කියලා. right okay මෙතන බටන් එක අපි දැන් fade out කියන්නේ නැතුව click for action කියලා අපි දාමු බටන් එකට. right මේක save කරගමු. right දැන් මෙතන text fade out or fade in කියලා click for action කියලා තියෙනවා. ඉතින් මේකට තමයි අපි කෝඩ් ටික කරන්න ඕනේ jQuery වලින්. right ඉතින් මම පල්ලෙහාට එනවා.
මෙතන පල්ලෙහාට අවිලා මුලින්ම දාගන්න ඕනේ මේක variable එකක් අපි හදාගන්න ඕනේ මේක පේනවද නැද්ද කියන එක. ඉතින් මුලින්ම පටන් ගද්දී අපි මේක පේන්න තියමු. right. ඉතින් මම එතන දාගන්නවා variable එකක් හදාගන්නවා. text show කියලා මම දාගන්නවා. දාලා මම මේක දාගන්නවා true කියලා. right. ඊට පස්සේ අපි මෙතනින් jQuery part එක කෝඩ් කරන්න මේක දාගන්න අපේ jQuery mark එක. right. ඊට පස්සේ මෙතන බටන් එකයි fade out කියලා දීලා තියෙන එක fade කියලා විතරක් අපි තියමු මෙතන බටන් ID එක. right. okay. ඉතින් මෙතනට ඇවිල්ලා අපි ID එක දෙන මේ බටන් එකට දාලා මොකද මේ බටන් එක තමයි අපි ක්ලික් කරන්න යන්නේ. fade කියලා අපි බටන් එක දුන්නා. ඊට පස්සේ අපි මෙතන ක්ලික් කියලා දුන්නා මොකද අපි ක්ලික් කරන්න යන්නේ මේක. ඊට පස්සේ අපි පුරුදු විදිහට මෙතන function එක දෙන්න යන්නේ. right. right. okay. curly bracket open කරගන්නවා. මේක ඇතුළේ අපි ඉතුරු කොටස කෝඩ් කරමු. right. ඉතින් මේක මෙතනදී ප්‍රශ්නයක් තියෙනවා මෙතනදී මෙයා hide කරනවා. ඒ කියන්නේ fade out කරන්නද coding කරන්නද fade in කරන්නද කියලා. ඉතින් මෙහෙම අපිට option දෙකක් තියෙද්දි අපිට ගොඩක්ම ලේසිම දේ තමයි if statement එක use කරන එක. right. if කියලා මම දාලා මෙතනින් දාගන්නවා text show කියලා මම දාගන්නවා. right. sorry. okay. සමානයි true නම් මේ විදිහට මම true කියලා දාගන්නවා. right. ඊළඟට එන value එක මෙතනින් දෙනවා. right. okay. මෙතනින් අපි jQuery part එක දාමු. මෙන්න මේකේ ID එක අපිට තියෙන text 1 කියලා මම ඒක text කියලා දාගන්නම්. ලේසියතොර අපිට right text කියලා දාගත්තා. ඒක අපි inverted comma ඇතුලේ දාගමු. right. okay. ඊට පස්සේ මෙතනට මම දෙනවා මෙයා මේක පේනවනම් අපිට කරන්න තියෙන මේක fade in කරන්න නෙවෙයි fade out කරන්න තියෙන්නේ. මම මෙතන fade out කියලා දෙනවා. right. okay. අපි මේ ක්ලික් කරලා බලමු. right. click for action. right. ඒක fade out කරලා යනවා. දැන් fade out ගියාට පස්සේ මෙන්න මෙතන තියෙන මේ text show කියන value එක අපි මේක false වෙන්න ඕනේ. right. ඉතින් මේක false වෙන්න නම් අපි වෙනම code එකක් මෙතනට දාන්න ඕනේ. ඒකට අපි මෙහෙම කරමු. මෙයා මෙතනින් ඉවත් වෙනවත් එක්කම මේක false වෙන්න හදු මෙන්න මේ value එක. right. ඉතින් මම මේක copy එකක් කරගන්න මේ විදිහටම. right. මෙතන පල්ලෙහාට ආවිලා මෙතනින් type කරනවා මේ text show කියන එක මෙතනින් false වෙලා යන්න කියලා. right. ඒ කියන්නේ මෙයා fade out වෙනවත් එක්කම මෙයා මෙතන value එක වෙනස් කරගන්න මේ true කියන එක false එක විදිහට. right. okay. ඊට පස්සේ මෙතනින් else එක දාගමු අපේ වැඩේ ගොඩක් ලේසි ඊට පස්සේ. right. okay. ඉතින් මම මෙන්න මේක ගන්නවා මෙන්න මේ jQuery part එකම. right. මෙහෙම මෙතන fade in කියලා හදාගත්තා. right. දැන් අපි මේක save කරලා. ඉතින් මෙතන තියෙන click for action text fade out or fade in මේ click කරනවා click කරලා පස්සේ fade out ලා යනවා click for action fade in වෙනවා. right. ඉතින් ඔයාලට තේරෙනවද jQuery වලින් කොච්චර ලේසියෙන් මේ දේවල් කරන්න පුළුවන්ද කියලා අපි JavaScript වලින් මේ දේවල් කරන්න ගියා අපිට මේ code එක ගොඩක් ලොකුවට කරන්න වෙනවා. right. මම මෙතන ඔයාලට මේක document format දාලා right පෙන්නන්න මේ බලන්න මෙතන ගොඩක් පොඩි code එකක් තමයි තියෙන්නේ. right. මේ දේ අපිට JavaScript වලින් කරන්න ගියා නම් අපිට සෑහෙන code කරන්න සිද්ධ වෙනවා මේකෙන් එකට. right. ඉතින් ඊට වඩා ගොඩක් ලේසියෙන් මේ fade in fade out effect එකත් එක්කම අපිට පුළුවන් මේ code line කිහිපයකින් ඉවර කරන්න. right. ඉතින් අපිට jQuery වල තව videos දෙක තුනක් තමයි ඉස්සරහට කතා කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට ටැල් ලොකු project එකක් ගැන කතා කරන්න තියෙනවා. අපි ඒකත් කරමු. මොකද ඔයා ඉගෙන ගන්න coding අනිවාර්යෙන් practical use කරන්න ඕනේ. use කරන්නේ කොහොමද කියන ගැන අපි කතා කරමු. ඒ වගේම මෙතන jQuery.com එකේ තියෙන පොඩ්ඩක් codings බලන්න මේවා ගොඩක් තියෙනවාට. ඉතින් බලන්න බලවට try කරන්න. මේවා try කරලා තමයි මේ code මතක හිටින්නේ. ඒ වගේම practical use කරන්න ගොඩක් ලේසි වෙන්නේ. right. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. තවත් දේවල් කතා කරන්න මේ jQuery ගැන. එහෙනම් goodbye.